අපි මුලින්ම ඔයගොල්ලන්ට මේ Word document එක තියෙන window එක පිළිබඳව පොඩි අවබෝධයක් ලබා දෙනවා. මේ ඔයගොල්ලන්ට පේන ඇති මම මෙතන blank Word document එකක් open කරගෙන තියෙනවා. මේ document එකේ මෙන්න මේ උඩ තියෙන bar එකට අපි කියන්නේ title bar එක කියලා. මේ title bar එකේ ඔයගොල්ලන්ගේ Word document එක save වෙලා තියෙන නම සඳහන් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන document 1 කියන නම මේ document එකේ title bar එකේ සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි title bar එකේ වම් පස options කිහිපයක් සහ දකුණු පස options කිහිපයක් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ දකුණු පස close button එක, maximize button එක වගේම minimize button එක අපිට Word document එකේ දැක් ගන්න පුළුවන්. Word document එක මෙන්න මේ කොටසට අපි කියනවා Word document එකේ ribbon එක කියලා. මේ ribbon එකේ ඔයගොල්ලන්ට ඉහතින් menus කීපයක් සහ එක් මෙනුවට අදාළ tools බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඉහළ කොටසේ menus කීපයක් සහ එක් මෙනුවට අදාළ tools ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. Word document එක මෙන්න මේ area එකට අපි කියනවා Word document එකේ working area එක කියලා. ඒ වගේම තමයි Word document එකේ වම් අත පැත්තෙන් තියෙන මේ bar එකට අපි කියනවා vertical rule එක කියලා. ඒ වගේම තමයි මෙන්න මේ උඩින් තියෙන bar එකට අපි කියනවා horizontal rule එක කියලා. ඒ වගේම තමයි මේ දකුණු අත පැත්තෙන් තියෙන මේ bar එකට අපි කියනවා scroll bar එක කියලා. මේ scroll bar එක මගින් ඔයගලන්ට document එක ඉහළ පහළ ගෙන යන්න පුළුවන්. ඕනෑම Word document එක මේ පහලින් තියෙන bar එකට අපි කියනවා status bar එක කියලා. මේ status bar එකේ වම් අත පැත්තෙනුයි දකුණු අත පැත්තෙනුයි ඔයගලන්ට options කිහිපයක් Word document එකේ බලා ගන්න පුළුවන්. ඒ අනුව වම් අත පැත්තේ පහලින් ඔයගලන්ට මේ document එකේ තියෙන pages ගාන වගේම වචන ගාන නැත්නම් words ගාන බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ ඔයගලන්ට මේ Word document එකේ තියෙන එක layouts දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට zoom option එක ඔයගලන්ට දීලා තියෙන. ඔයගලන්ට මේ zoom option එක use කරලා මේ Word document එක මෙන්න මේ ආකාරයෙන් zoom in සහ zoom out කරගන්න පුළුවන්. මෙන්න මේවා තමයි status bar එකේ තියෙන options. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා Word document එක window එක පිළිබඳව මගේ ඉදිරි වීඩියෝස් වලින් ඔයගලන්ට පුළුවන් Word document එකක තියෙන options සහ tools පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න.